ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්නේ ඔයාලා Chrome එකෙන් වගේ ඉන්ටර්නෙට් යනවා නම් ඔයාලට නිතරම වගේ notification එන්න පුළුවන්. ඇත්තට මේ විදිහට එන්න පටන් ගත්තොත් නම් ඇත්තට මේක මාර වදයක්. ඉතින් මේ විදිහට notification එනවා නම් ඔයාගේම හේතුවකින් තමයි මේ විදිහට වෙන්නේ. ඉතින් අද මම කතා කරනවා මෙන්න මේ විදිහට notification එනවා නම් කොහොමද ඒක නතර කරගන්නේ කියලා. ඒ කියන්නේ මෙහෙම ඔයාලා මොකේකට හරි website එකකට ගියාට පස්සේ ඔයාලගේ මේ විදිහට අහනවා මේක allow කරන්නද එපාද කියලා. ඉතින් ඔයාලා මේක මෙතනදී allow දුන්නොත් එහෙම මේකදී අනිවාර්යයෙන්ම මෙන්න මේ site එකෙන් ඔයාලට notification එනවා. ඉතින් මේ විදිහට ඔයාලා යන හැම සයිට් එකකටම මේ විදිහට ඔයාලා ගිහිල්ලා මේක ලෝ කරලා තියෙනවනම් ඇත්තට මේක ඔයාගේ වරදකින් තමයි වෙලා තියෙන්නේ. ඉතින් මම අද කතා කරනවා මේ විදිහට කරලා තියෙනවනම් කොහොමද මේක අයින් කරගන්නේ? ආයෙ නොටිෆිකේෂන් එන්නේ නැති විදිහට හදාගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් ඉතින් යා වීඩියෝ එකට ඉතින් මුලින්ම කියලා ඉන්න channel එකට අලුත් කෙනෙක් ඉන්නා නම් subscribe කරලා එකතු වෙන්න පුළුවන්. හරි ඉතින් ඔයාලට මේකෙදි කරන්න තියෙන්නේ ඔයාලගේ phone එකේ Chrome එක මේ විදිහට open කරගන්න එක. හරි ඉතින් ඔයාලා මේ විදිහට Chrome එක open කරගත්තට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ මේකේ settings වලට එන එක. ඒකට මෙතන දකුණු අත පැත්ත උඩ බලා ගන්න පුළුවන් වෙනවා 3 dot icon එකක් තියෙනවා. මේක touch කරගත්තට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා settings කියලා තියෙනවා. මම මේක touch කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා Chrome එකේ settings වලට එනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට notification කියලා එකක් තියෙනවා. මම මේක touch කරගන්න. ඉතින් ඔයාලත් මෙන්න මේ notification කියන එක touch කරලා මේක ඇතුළට එන්න. හරි මේකේ notification වලට ආවට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා උඩම තියෙනවා general කියලා. ඉතින් මේක පොඩ්ඩක් පල්ලෙහාට එනකොට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන site කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ site කියලා තියෙන එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ මෙතන මේ වගේ on කරන්න තියෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට මේ ටික on කරලා තියෙනවා නම් ඒ කියන්නේ ඔයාලා මේ ටික allow කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට on කරලා තියෙන ටික මේ විදිහට මෙතනින් අයින් කරලා දාන්න. ඉතින් එතනදී ඔයාලා ඒ ටික allow කරලා තිබ්බනම් ඔයාලට පුළුවන් ඒ ටික අතනින් අයින් කරලා දාන්න. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකට එන notification ටික නතර වෙනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා වෙබ්සයිට් එකට යනකොට ඔයාලගෙන් අහනවා නේද මේක ලෝ කරන්නද නැද්ද කියලා. අන්න ඒ විදිහට එන එකත් මම මෙතනදී ඕෆ් කරන්නේ කොහොමද කියලා කතා කරන්න. ඉතින් මේ විදිහට ඔයාලා මේකේ settings වලට ආවට පස්සේ ඔයාලා මෙන්න මේකේ පොඩ්ඩක් පල්ලෙහාට යන්න. මේකේ advanced වල මෙන්න මේ විදිහට site setting වලට ආවට පස්සේ මේක බලා ගන්න පුළුවන් වෙනවා notification කියලා තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේක on කරලා තියෙනවා නම් ඔයාලා මෙන්න මේක මේ විදිහට off කරලා තියන්න. ඒ කියන්නේ මම මේ කරලා තියෙනවා වගේ ඔයාලට පුළුවන් මේක off කරලා තියන්න. ඉතින් එහෙම කරලා තියෙනවා නම් ඔයාගේ වෙබ්සයිට් එකට යනකොට මේක ලෝ කරන්නද නැද්ද කියලා අහන්නේ නැහැ. ඔයාලට ඒකත් මෙතනදී හදා ගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලා මේ විදිහට Chrome app එක setup කරගෙන තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට ආයෙ notification එන්නේ නැහැ. ඒ වගේ වෙබ්සයිට් එකකට යනකොට මේ site එකෙන් මේක ලෝ කරන්නද නැද්ද කියලා අහන්නෙත් නැහැ. ඔයාලට මේ විදිහට මේක හදා ගන්න පුළුවන්. හරි ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන නවත්තන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.